NIS education. අපි NIS education channel එකෙන් tenses පටන් ගත්තා. simple present tense එක කරලා ඉවරයි. නමුත් ගොඩක් අය කියන දෙයක් තමයි මේ tenses ටික ඉගෙන ගත්තත් අපිට හරියට ඉංග්‍රීසි කතා කරන්න බැහැනේ කියලා. ඔව්. ඔයාලා මේ ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න ගිහින් අතරමං වෙලා ඉන්නේ. මම ඔයාගෙන් පුංචි ප්‍රශ්නයක් අහන්නම්. ඔයාට ගමනක් යද්දී පාර වැරදුනොත් මොකද කරන්නේ? හරි. කරන්න ඕන හොඳම දේ තමයි ආපසු පටන් ගත්තු තැනට යන එක. එහෙම නැතුව පාර හොය අතුරු පාරවල් වල යන්න ගියොත් තවත් අතරමං වෙන එක තමයි වෙන්නේ. ඒ නිසා අපි ඉංග්‍රීසි ඉගෙන ගන්න පාර වරද්ද ගන්නේ නැතුව මුල ඉඳලා පටන් ගනිමු. ඕනම භාෂාවක් පටන් ගන්න එක තැනකින්නේ. සිංහල භාෂාව ගන්න අපි අවුරුදු 2 විතර වයසේදී මුලින්ම කතා කළේ මොනවද? පුංචි ආයාචනයක් නේද කරේ? විධානයක්. බලන්න. එන්න, යන්න, කන්න, බොන්න වගේ මේ පුංචි විධානයක් තමයි. පුංචි ආයාචනයක් තමයි අපි මුලින්ම කතා කරේ. ඕනම භාෂාවක් එහෙමයි. සිංහල විතරක් නෙමෙයි. අපි දෙමළ භාෂාව ගමු. ඒත් එහෙමයි. වාංග, එන්න, පෝංග, යන්න, ශාපුටුංග, කන්න. ඒ වගේ ඕනම භාෂාවක් අපි මුලින්ම පටන් ගත්ත තැනින් ඉගෙන ගත්තා නම් මේ ඉගෙන ගන්න එක ලේසි. ඉංග්‍රීසි අමාරු කියලා හිතන එකක් නැහැ ඔයාලට. කොහොමද මේ simple command එකක් විධානයක් දෙන්නේ? verb එකක් බිහි වුණු අවස්ථාවෙන් කිව්වොත් ඒක command එකක්. ඒ කියන්නේ base form එකෙන් කියන්න ඕන. මේ verb එකට s es ing ed මොකුත් එකතු වෙන්නේ නැහැ. come එන්න go යන්න eat කන්න tell කියන්න do කරන්න stop නවතින්න write ලියන්න sing ගයන්න. බලන්න ඉතින් මේවා හරිම සරලයිනේ. ඒ නිසා අපි එතනින් පටන් ගමු. තව verb කීපයක් බලමු. style හැඳි ගන්න, sweep අතු ගන්න, spit කෙල ගහන්න නැත්තම් වම අරන්න, unwind ලිහන්න, trust තෙරපන්න. පොඩි ළමයෙක් මුලින්ම මෙහෙම තමයි තනි වචන තමයි කියන්නේ. ඊට පස්සේ ඒ වචනෙට තව වචනයක් දෙකක් එකතු කරලා කියනවා. එළියට යන්න, ඇතුළට එන්න, ළඟට එන්න. ඒ වගේ. බලන්න එන come කියන verb එක ගමු. දැන් පොඩ්ඩක් ළමයා ඇඩ්වාන්ස් වෙලා ඉන්නේ. come here මෙහාට එන්න. come a little closer ටිකක් ළඟට එන්න. come a bit closer චුට්ටක් ළඟට එන්න. come with us අපිත් එක්ක එන්න. come with me මාත් එක්ක එන්න. come on ඉදිරියට එන්න. come forward පෙරට එන්න. go කියන්නේ යන්න. go out පිට වෙන්න. go straight කෙලින් යන්න. go now දැන් යන්න. go now itself දැන්මම යන්න. go ahead දිගටම යන්න නැත්තම් දිගටම කරගෙන යන්න. go away අහකට යන්න. go back ආපසු යන්න. go for a change විවේකයක් ගන්න. go off පිට වෙලා යන්න. do කියන්නේ කරන්න. do something මොනවා හරි කරන්න. do your homework ඔයාගේ ගෙදර වැඩ කරන්න. do or die කරන්න නැත්තම් මැරෙන්න. do up දාගන්න. do up your coat
ඔයාගේ කෝඩ් එක දාගන්න. Do it. ඒක කරන්න. Do it right now. ඒක දැම්මම කරන්න. give. give කියන්නේ දෙන්න. give it to me. ඕක මට දෙන්න. give it here. ඕක මෙහාට දෙන්න. give me the letter. මට ලියුම දෙන්න. give me something. මට මොනවා හරි දෙන්න. give me some advice. මට උපදෙස් ටිකක් දෙන්න. give me a signal. මට සංඥාවක් දෙන්න. give up. අතහැරලා දාන්න. bring. bring කියන්නේ ගේන්න. bring it to here. ඕක මෙහාට ගේන්න. bring an umbrella. කුඩයක් ගේන්න. bring me another one. මට තව එකක් ගේන්න. bring something. මොනවා හරි ගේන්න. bring here. මෙහාට ගේන්න. bring something to eat. කන්න මොනවා හරි ගේන්න. bring something to drink. බොන්න මොනවා හරි ගේන්න. bring some gravy. හොදි ටිකක් ගේන්න. keep. keep කියන්නේ තියන්න. keep it here. ඕක මෙතනින් තියන්න. keep your room tidy. ඔයාගේ කාමරය පිරිසිදුව තියාගන්න. keep this secret. මේක රහසක් විදියට තියාගන්න. keep on. දිගටම කරගෙන යන්න. keep it up. දිගටම තියාගන්න. keep it yourself. ඒක ඔයාම තියාගන්න. keep back the tears. දරාගෙන ඉන්න. keep it away. ඕක ඈතින් තියන්න. take. take කියන්නේ ගන්න. take this. මේක ගන්න. take me out. මාව එළියට ගන්න. take a shower. ඇඟ ටිකක් සෝද ගන්න. take a deep breath. හොඳ හුස්මක් ගන්න. take a sheet. අසුන් ගන්න. take away. පිටතට ගෙනියන්න. take it back. මේක ආපසු ගන්න. take this seriously. මේක බරපතල විදියට ගන්න. turn. turn left. වමට හැරෙන්න. turn right. දකුණට හැරෙන්න. turn left at the temple. පන්සල ළඟින් වමට හැරෙන්න. මෙන්න මෙහෙම තමයි අපි පොඩ ඉගෙන ගන්න ඕනේ. හිතන්න අපෙන් කවුරු හරි පාරක් අහනවා. අපිට කියන්න ඕනේ කෙලින්ම ගිහිල්ලා වමට හැරෙන්න කියලා. එහෙනම් කොහොමද කියන්නේ? go straight and turn left. එහෙම කියන්න ඕන. අන්න එහෙම පොඩ අපේ මේ වචන එකතු කරගෙන අපි ඉංග්‍රීසි ඉගෙන ගන්න. thank you ඔයාලා NIS education එකත් එක්ක එකතු වුණාට මේ channel එකට ඔයාලා subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න, like කරන්න, යාළුවන්ටත් බලන්න share කරන්න.